ගර්භණී මව දරු ප්‍රසූතිය සඳහා රෝහල වෙත ගෙන යාමේ සිට දරුවා ඉපදීම තෙක් මේ කාලය තුලදී අපි දැනගත යුතු දේ පිළිබඳව මම අද කතා කරන්න හිතුවා. මොකද දරුවාගේ සෞඛ්‍ය සහ මේ ගර්භණී මවගේ සෞඛ්‍ය ඉතාමත් වැදගත් වෙනවා මේ කාලය තුලදී. මීට කලින් මම මේ ගර්භණී සමයේදී මව ආරක්ෂා විය යුතු ආකාරය ගැන මම වැඩිදුර කතා කරා. එහි මේ දෙවැනි කොටස තමයි අද මම කතා කරන්න යන්නේ. මෙහිදී මම කතා කරන්න යන්නේ දරු ප්‍රසූතිය තුල අපි මොන වගේ දේවල්ද දැනුවත් විය යුත්තේ කියලා මම කතා කරන්න හිතුවා. මොකද මේ කාලය තුලදී සිදුවෙන සිදුවීම් දරුවාගේ වර්ධනයට සහ දරුවාගේ සෞඛ්‍යයට ලොකු බලපෑමක් ඇති කරන නිසා. සමහර විට මේ දේවල් ඔබට ඔබේ පාලනයේ තොර දේවල් වුණත් වෙන්න පුළුවන්. නමුත් මේ දේවල් මවක් ලෙස දැනගත යුතු දේවල්. ඒ නිසා මම මේ ගැන වැඩිදුර කතා කරනවා. මම ඩිෂාන් ඩිසිල්වා මම කතන චිකිත්සකවරයෙක් සහ ශ්‍රවණ වේදිකෙක් ලෙස කටයුතු කරනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. හරි. දැන් අපි බලමු මොන වගේ කරුණු ගැනද අපි ගොඩක් දැනුවත් වෙන්න ඕනේ කියලා. මුල්ම සහ ප්‍රධාන දේ තමයි මේ අපේ ඩිලිවරි එක. එහෙම නැත්නම් මේ දරු ප්‍රසූතිය සිදුවෙන ආකාරය ගැන ඔබ දැනුවත් වෙන්න ඕනේ. මම දන්නවා ගොඩක් දෙමාපියන් මේ ගැන දැනටමත් දැනුවත් වෙලා තමයි ඉන්නේ. මෙහිදී අපට සාමාන්‍ය දරු ප්‍රසූතිය. එහෙම නැත්නම් අපි සාමාන්‍ය කියන්නේ මේ නෝමල් ඩිලිවරි එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සී සෙක්ෂන්. අපි සාමාන්‍ය කියන්නේ සිසේරියන් සත්කමක් වුණත් සිදු වෙන්න පුළුවන්. මෙය ඇත්තම තීරණය කරන්නේ ඔබේ වෛද්‍යවරයා. සමහර විට ඔබට කිසිම කම්ප්ලිකේෂන් එකක් නැත්නම් බොහෝ විට වෛද්‍යවරයා ඔබට සාමාන්‍ය දරු උපතක් එහෙම නැත්නම් මේ නෝමල් ඩිලිවරි එකට ඔබට සජෙස්ට් කරන්න පුළුවන්. නමුත් සමහර ලාට මේ දරුවාගේ කම්ප්ලිකේෂන්ස් එහෙම නැත්නම් ඔබට තිබෙන මේ ගැටලු හේතුවෙන් වෛද්‍යවරයා ඔබට සී සෙක්ෂන් ඩිලිවරි එකක් සමහරට සජෙස්ට් කරන්න පුළුවන්. එවැනි ශල්‍ය කර්මයක් මගින් දරු ප්‍රසූතිය සිදු කිරීමට විවිධ හේතු තියෙන්න පුළුවන්. සමහර විට දරුවාගේ බර වැඩි වෙන්න පුළුවන්. දරුවාගේ පෙකණි වැල ගෙල වටා ඇතින්න පුළුවන්. සමහර විට දරුවා ඒ සිටිය යුතු පොසිෂන් එකේ නැතුව වෙනත් ආකාරයෙන් සිටීම නිසා මෙවැනි විවිධ හේතු නිසා ඔබට මේ සී සෙක්ෂන් ඩිලිවරි එකට යෑමට සිදු වෙන්න පුළුවන්. සාමාන්‍ය දරු ප්‍රසූතියකදී සමහර වෙලෙ දරුවා ඩිලිවර් කරගන්න එහෙම නැත්නම් අම්මට මේ දරුවා පුෂ් කරගන්න අපහසු වුණාම අපි ෆෝසෙප්ස් එහෙම නැත්නම් යම් උපකරණයක් ආධාරයෙන් දරුවා එළියට ඇදීම සිදු කරනවා. එහෙම නැත්නම් වැකියුම් ක්‍රමය මගින් දරුවාව එළියට ගැනීම සිදු කරනවා. මෙන්න මේ අවස්ථාවවලදී සමහර වෙලාවට මේ දරුවාට යම් හානියක් සිදු විය හැකියි. සමහර විට මේ අපේ මොළයට සහ ස්නායු පද්ධතියට මේ නිසා යම් හානියක් වෙන්න පුළුවන්. මේ ගැන ඔබ දැනුවත් වීම ගොඩක් වැදගත්. ඊළඟ කාරණා තමයි නොමේරු දරුවපත් එහෙම නැත්නම් ප්‍රීටර්ම් බේබිස් කියලා තමයි අපි ගොඩක් හඳුන්වන්නේ. සාමාන්‍යයෙන් දරුවෙ සති 39න් තමයි මෙලව එළිය දකින්නේ. නමුත් සමහර අවස්ථාවලදී මීට කලිනුත් දරුවන් ප්‍රසූත කරන අවස්ථාවන් තියෙනවා. සති 35කට අඩුවෙන් දරුවෙක් ඩිලිවර් කිරීම එහෙම නැත්නම් දරුවෙක් ඉපදුනොදී අපි අන්න ඒ දරුවා නොමේරු දරුවෙක් ලෙස තමයි අපි හඳුන්වන්නේ. සමහරලාට ඔවුන්ගේ වර්ධනය සම්පූර්ණ වර්ධනයක් නොවේ තමයි ගොඩක් වෙලාවට මේ දරුවන් ඩිලිවර් වෙන්නේ. මේ දරුවන්ට කම්ප්ලිකේෂන්ස් ඇතිවීමේ හැකියාව ගොඩක් වැඩි. අපි මේ දරුවන් හඳුන්වන්නේ හයි රිස්ක් බේබිස්ලා කියලා. මොකද ඔවුන් අවදානමකට ලක්වෙච්ච දරුවන් ලෙස තමයි අපි හඳුන්වන්නේ. මේ දරුවන්ගේ වර්ධනය සම්බන්ධ ගැටලු ඇති වෙන්න පුළුවන්. කතන සහ භාෂා වර්ධනයේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒත් එකම ඔවුන්ට වෙනත් වෙනත් විවිධ සෞඛ්‍ය හේතු ඔවුන්ට ඇති වෙන්න පුළුවන්. පෙනීමේ දෝෂ, ඇසීමේ අපහසුතාව වැනි විවිධ සංකූලතා ඔවුන්ට ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කරුණ ගැන ගොඩක් දැනුවත් වෙන්න ඕනේ. තවත් වැදගත් කරුණක් වන්නේ මේ දරුවාගේ බර. මම කලින් වීඩියෝ එකෙත් මේ දරුවාගේ බර වැඩිවීම සහ අඩුවීමට හේතු කතා කරා. ඔබ ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක දැන් බලන්න. දරුවෙක්ගේ සාමාන්‍ය බර විය යුත්තේ කිලෝ 2.5 4.5 අතර ප්‍රමාණයක්. මේ අගයට වඩා දරුවන්ගේ බර අඩු වූ විට හෝ බර වැඩි වූ විට එය
නුසුදුසු දෙයක්. ඒ නිසා සෑම වෙලෙම ඔබේ දරුවාගේ බර මේ බර පරාසය අතර රඳවා ගැනීම ගොඩක් වැදගත් වෙනවා. බර අඩු වීමට හේතුවක් වෙන්න පුළුවන් ගර්භණී සමයේදී ඒ ගර්භණී මවට නිසි පෝෂණය නොලැබීම. බර වැඩි වීමට හේතුවක් විය හැක්කේ ඒ ගර්භණී මව අධික ලෙස ආහාර ලබා ගැනීම. මේ හේතු දෙකම නිසාම දරුවාගේ වර්ධනය සහ අනෙකුත් සෞඛ්‍ය තත්ත්වයන් වලට ගැටලු ඇති වෙන්න පුළුවන්. මේ නිසා ගර්භණී සමයේදී ඔබේ ආහාර පාලනය ඉතාමත් වැදගත්. සමහර විට මේ බර වැඩි වීම නිසා දරුවාගේ උපතේදී එහෙම නැත්නම් මේ ඩෙලිවරි කේදී කම්ප්ලිකේෂන්ස් පවා ඇති වෙන අවස්ථාන් අපි දැකලා තියෙනවා. ඒ නිසා ඔබ හැකි සෑම වෙලෙම ඔබේ සහ දරුවාගේ බර මේන්ටේන් කර ගැනීම ගොඩක් වැදගත්. මෙහිදී ඔබගේ ආහාර රටාව ගැන ඔබ හොඳින්ම සැලකිලිමත් වෙන්න ඕනේ. අනෙක් කරුණ වන්නේ මේ දරුවාගේ බර්ත් ක්‍රයි එක. එහෙම නැත්නම් මේ දරුවා ඉපදුණු ගමන්ම ඇඬුවද නැද්ද? එහෙම නැත්නම් දරුවාගේ ඇඬීම ප්‍රමාද වීම ගැන අපි දැනුවත් වෙන්න ඕනේ. මේ බර්ත් ක්‍රයි එක ඇත්තටම එක සයින් එකක්. මේ දරුවා නිරෝගී දරුවෙක් කියලා අපට හැඟෙනවා. මෙතෙක් කල දරුවා ගර්භාෂයේ සිටින කාලයේදී දරුවා ඔහුගේ පෝෂණය සහ ඔක්සිජන් සියල්ලක්ම මව හරහා තමයි ලබා ගන්නේ. නමුත් දරුවා මෙලව ඉපදුණු වහාම ඔහු හෝ ඇය තමන්ගේ මේ පෙනහළු ආධාරයෙන් ශ්වසනය කිරීම පටන් ගන්නවා. අන්න ඒක ඉන්ඩිකේට් කරන එක දෙයක් තමයි දරුවාගේ ඇඳීම. දරුවා අඬන්න පටන් ගත්ත වෙලේ ඉඳලා දරුවා ඔහුගේ පෙනහළු ආධාරයෙන් හුස්ම ගන්න පටන් ගන්නවා. දරුවාගේ ඇඬීම ප්‍රමාද වීම සමහර විට මේ දරුවාගේ හුස්ම ගැනීමේ අපහසුතාවයක් ලෙස අපට දක්වන්න පුළුවන්. මේ නිසා දරුවාගේ වර්ධනයට සහ මොළයේ ක්‍රියාකාරීත්වයට මෙය බාධාවක් ඇති කරන්න පුළුවන්. දරුවාට නිවැරදි ආකාරයේ ඔක්සිජන් නොලැබීම නිසා දරුවා නිල් පැහැට පත්වීම සමහරට වෙන්න පුළුවන්. මෙය වෛද්‍යවරුන් නිරීක්ෂණය කරන ලබනවා. දරුවාගේ වර්ණය, දරුවාගේ හાર્ට් රේට් එක, දරුවා කොහොමද පේන්නේ, මෙවැනි ආකාරයෙන් දරුවාගේ මේ සියල්ලක්ම නිරීක්ෂණය කළා වෛද්‍යවරුන් අබ්ගාස්කෝ නමින් ස්කෝ එකක් ලබා දෙනවා. ඊළඟ කාරණා තමයි සීෂර්ස්. ඒ කියන්නේ ෆිට් එක හැදුණා කියලා තමයි හැමදේම මෙය දන්නේ. දරුවා ඉපදුණ ගමන්ම දරුවාට සීෂර්ස් හැදුනොතින් මෙය දරුවාගේ වර්ධනයට බාධා ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම දරුවාගේ ස්නායු පද්ධතියට මෙය ලොකු බලපෑමක් ඇති කරන කාරණයක්. ඔබ දැනගෙදු තවත් කරුණක් වන්නේ මේ නියෝනේටල් ජෝන්ඩිස්. අපි සාමාන්‍ය ව්‍යවහාරයෙන් කියන්නේ මේ කහ වුණ. සමහරවිට මේ දරුවන් ඉපදුවිච්ච ගමන් දරුවා කහ වෙල වර්ණයෙන් යුතුව තියෙන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවත් ඔබ හොඳින් දැනගත යුතු අවස්ථාවක්. මොකද මේ කහ වෙන එහෙමනම් නියෝනේටල් ජෝන්ඩිස් හැදුනාම එය දරුවාගේ ශ්‍රවණ ආබාධ ඇති කිරීමේ එක් සාධකයක් වෙනවා. ඒත් එක්කම දරුවාගේ ඕවරෝල් වර්ධනයටත් මෙය ගැටලුවක් වෙන්න පුළුවන්. සමහර විට මේ දරුවන් කහ වුණ හැදුනාට පස්සේ ඔවුන්ට සාමාන්‍ය බෙහෙත් කෝස් එකක් විදිහට ඔවුන්ට ඒ බෙහෙත් ලබා දීම සිදු කරනවා. ඒත් එක්කම සමහර නම් දරුවාට ලයිට් එකක් අල්ලනවා. සමහර ලයිට් එකක් වෙන්න පුළුවන්, ලයිට් දෙකක් වෙන්න පුළුවන්. ඒ ලයිට් වලින් එන ශබ්දය දරුවාට අහිතකර වෙන්න පුළුවන්. ඊළඟ කරුණ වෙන්නේ මේ ඇබ්නෝමලිටීස්. සමහර විට දරුවා උපදිනකොට දරුවා ආබාධ සමගම ඉපදෙන්න පුළුවන්. දැන් අපට මේ තියෙන තාක්ෂණයක් අනුව බොහෝ විට අපට මේ දේවල් හඳුනා ගන්න පුළුවන්. මොකද අපි ගොඩක් වෙලාවට ස්කෑන් පරීක්ෂණ සිදු කරන නිසා මෙහිදී අපට සමහරලාට මේ දරුවාගේ ආබාධිත තත්ත්වයන් කලින්ම අපට නිරීක්ෂණය කරගන්න පුළුවන්. සමහරලාට ක්ලිෆ් ලිප් ඇන් පැලට් මේ විතනිත තොල්ල වැනි දේවල් අපට දරුවාගේ දකින්නට පුළුවන්. මේවා දරුවාගේ වර්ධනයට සහ ස්පීච් සහ ලැංග්වේජ් ඩිවලප්මන්ට් එකට බාධා ඇති කරන ප්‍රධාන කරුණු වෙනවා. ඊළඟ කරුණ වෙන්නේ මේ දරුවාට ඇති විය හැකි ආසාදන තත්ත්ව. මෙය බැක්ටීරියල් ආසාදනයක් වෙන්න පුළුවන්, වෛරස් ආසාදනයක් වෙන්නේ, විවිධ ආසාදන තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ නිසා මේ ගැන ඔබ දැනුවත් වීම ගොඩක් වැදගත්. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔබට දරුවා උපදින කාලයේදී, කියන්නේ දරුවා උපදින විගස දරුවාගේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්නේ කොහොමද, මොන වගේ රෝගී තත්ත්වයන් දරුවන්ට ඇති විය හැක්කේ, මේවා ගැන ඔබට යම් අදහසක් ලබා දෙන්න පුළුවන් වුණා කියලා. මගේ මේ වීඩියෝ එක තවත් ගර්භණී මව්වරුන් සමග ෂෙයා කරන්න, ඔවුන්ට මේ පිළිබඳව දැනුම තවත් ලබා දෙන්න. මේ පිළිබඳව ඔබට යම් ගැටලුවක් හෝ ප්‍රශ්නයක් ඔබට තිබේ නම් ඒවා පහලින් කමෙන්ට් කරන්න, මම අනිවාර්යයෙන්ම ඒවට පිළිතුරු ලබා දෙනවා.
मगे ईलंग वीडियो एक्सी मम वैडिदूर मे गर्भणी समेदी कहुमत धर्वाव आरक्षा करगत युत आकार तवा वैडिदूर कथा करण मगे चैनल सब्सक्राइब करना अनिवार्य में चैनल सब्सक्राइब करान मगे ईलंगड़े वीडियोसु बला भूमि स्तुति आई भवान।